Guten Morgen. මම ඔයාලට පෙන්නන්නම් අද ස්විට්සර්ලන්තයේ ෆ්ලැට් එකක් ළඟ ෆ්ලැට් එකට දීලා තියෙන කුණු දාන තැන කොහොමද මිනිස්සු කොහොමද කුණු විසි කරලා තියෙන්නේ කියලා. මේ පිටිපස්සෙන් පේන ෆ්ලැට් එකට තමයි මේ කුණු දාන තැන හදලා දීලා තියෙන්නේ. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් එතන සිටුේෂන් එක කොහොමද කියලා. ඕකේ. ඔහ් මේ තියෙන මහපාර ඒ මහපාරෙන් තාප්පයකින් වෙන් කරලා නැතුව ඒ ෆ්ලැට් එක තියෙනවා. පල්ලෙහා තට්ටුවේ ගෙවල් වල ඒ පුටු ඒව මෙහෙම එළිය දාලා තියෙනවා. කවුරුවත් එහෙම ගන්න නැහැ. මේ තමයි කුණු දාන තැන. මෙතන ඒ කවර් කරලා තියෙන්නේ මේ විදියට කුණු දාන තැන. ගල් වලින් ලස්සනට කවර් කරලා තියෙනවා මේ කුණු දාන තැන ඇතුළ. ඔක්කොම ඒ ක්ලීන් එකට තියෙනවා. මෙතන තියෙනවා ඒ කියන්නේ මේ කහපාට බෑග්ගේ තමයි කුණු දාන්න ඕන. ඒ කියන්නේ නගර සභාවේ නම ලියලා තියෙනවා. ඒ නගර සභාවෙන් මේ බෑග් එක නැතුව කුණු දාන්න බෑ. මෙතන තියෙන ජෙනරලි කුණු, ඒ කියන්නේ පොදුවේ හැම කුණුම එකම මේකටම දාන්න පුළුවන්. ඊට අමතරව මෙතන තියෙනවා මේ කොළපාටක ඒකේ කෑම ඉතුරු වෙන ඒවා, කොළ වර්ග කෑම ඉතුරු වෙන ඒවා තමයි ඒකේ දාන්නේ. කොම්පෝස්ට් පොහොර හදන්න තමයි ඒක යූස් කරලා තියෙනවා. ඔයාලට පේනවා ඇති ඔක්කොම කෑම මේවා තමයි තියෙන්නේ, කෑම ඉතුරු වෙන ඒවා. ඊට පස්සේ මෙතන තියෙනවා පත්තර කාඩ්බෝඩ් ඒ විසි කරන්න වෙනම තියෙනවා. මෙහෙම තමයි මේ කුණු දාන්න හදලා දීපු තැන මේ ෆ්ලැට් එකට. ඊට අමතරව මෙතන පාරේ මෙහෙම තියන්න පුළුවන් කුණු ගෙනියන දවසක් එනවා. අර වගේම ඒ කහපාට බෑග් ටික ලස්සනට නිකන් gift එකක් තියලා වගේ තමයි කුණු තියලා තියෙන්නේ. කුණු ලොරි එන කෙනාට කිසිම අපහසුතාවයක් නැහැ, අප්‍රිය එහෙම ගතියක් නැහැ. ඒක නිකන් කාට හරි තෑග්ගක් දෙන්න එළිය තියලා වගේ තමයි මෙහෙ කුණු බෑග් එක හදලා තියෙන්නේ, තියෙන සිස්ටම් එක. පේනවා ඇති මෙතනත් කුණු බෑග් තුනක් තියලා තියෙනවා. මේ ගෙදරින් තමයි ඒ කුණු බෑග් එක තියලා තියෙන්නේ. මේ තමයි එන්ට්‍රන්ස් එක, පොඩි දොරක් දාලා තියෙන ලොකු විල්ල එකක්. ලී දොරක් තමයි ඒකට යූස් කරලා තියෙන දොරට. මේ ඒ කට්ටියේ කුණු බෑග් ටික. ඔව් මෙතනත් පේනවා ඇති එක එක සයිස් එකේ බෑග් වල තමයි ඒ කුණු දාලා තියෙන්නේ. ලීටර් 60 තියෙනවා, ලීටර් 35. ඒ බෑග් එක ලස්සනට දාලා කුණු ටික විසි කරලා තියෙනවා ගන්න. ඔව් මේ තියෙන වෙන නගර සභාවක කුණු විසි කරන බෑග් වර්ගයක්. ඒකේ මෙතන ගහලා තියෙනවා මොන නගර සභාවේද කියනක තමයි ඒ බෑග් එකේ ගහලා තියෙන. ඊට අමතරව ලීටර් ප්‍රමාණය ගහලා තියෙන, මේක ලීටර් 35 බෑග් එකක්. ඒ වගේ තමන්ට තෝරගන්න පුළුවන් මොන බෑග් එකකද කුණු විසි කරන්න ඕන කියලා. එක එක ලීටර්ස් ගන්නට එහෙම බෑග් තියෙනවා. මේත් ඒ වගේ පාරයිනේ තියලා තියෙනවා ලස්සනට ඒ කුණු බෑග්. කිසිම කුණු ගන්න කෙනේ එන කෙනාට කිසිම අප්‍රියාවක් නැතුව ඒ ජොබ් එක කරන්න පුළුවන් විදිහට තමයි ඒකත් හදලා තියෙන්නේ. මේ ලොකු බෑග් එකක්, මේක ලීටර් 60 බෑග් එකක්. ඒ තමන්ට අවශ්‍ය ප්‍රමාණය බෑග් එක තමන්ට ඩිසයිඩ් කරලා එක ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ බෑග් සල්ලි දීලා තමයි අරගන්න ඕනේ. ඒ කියන්නේ සල්ලි දීලා තමයි මේ බෑග් අරගන්න ඕනේ. අරගෙන සල්ලි දීලා තමයි කුණු විසි කරන්නේ ස්විට්සර්ලන්ඩ් වල. මේ ෆ්ලැට් එකක් ළඟ එළියේ කුණු තියලා තියෙනවා ලස්සනට. මේ කුණු ඔක්කොම එකට ඒ කියන්නේ රීසයිකල් එකට යූස් කරන එකයි ඒ කුණු සෙපරේට් කරලා ස්විට්සර්ලන්ඩ් විසි කරන්නේ. එහා පැත්තෙත් තියෙනවා ඒ වගේ ලස්සනට පාරයිනි තියලා කෙනෙක් ඒ ජොබ් එක ලස්සනට ඒ කට්ටියට කරන්න පුළුවන් කිසිම අප්‍රියාවකින් තොරව. ඊට පස්සේ මේ පාරේ අර කුණු බෑග් ගොඩක් දාලා එකතු කරපු කන්ටේනර් එක අර කුණු ලොරියෙන් ඇවිල්ලා පටවගෙන යනවා. ඒක තමයි ඔයාලට දැන් මෙතන බලා ගන්න පුළුවන් කොහොමද ඒක ගන්න කියලා. මැෂින් එකෙන් අරගෙන ඒ ලොරියට දානවා. ගෑනු කෙනෙක් තමයි ලොරිය ඩ්‍රයිවින් කරන්නේ.
ඊළඟයකට යනවා එහෙනම් auf wiedersehen tschüss